ඩුබායි වලින් ගෙනාවේ මේ බලන්න ක්‍රාෆ්ට්මන්ෂිප් එක නේද? මේ ඒ වුණාට මේ තව චුට්ටක් අඩුවෙන් බැලුවේ මේ ඒ කවුද අර? රත්තරන් මාලයක් බලන්න බැරිද? එදා ඊට පස්සේ ආයේ සල්ලි නෑ. මේ ටික වෙනවද මන් දන්නේ නෑ. මේවා තමයි අඩුවටම තියෙන්නේ. බලන්න. මේවා ගොඩක් පොඩි නේ මහත්තයෝ මේ. තව ඊට වඩා ලොකු මාලයක් නෑ. තියෙනවා. පවුම් 4 5 මේ මෙතන තියෙන්නේ. මොකන්ද ඒ මේ අප්පා ලොකු මාලේ කියන මහත්තයා. මේ ගන්න බෑ නේද? මේක 1 මිලියන් වගේ එනවා. ඒ කිව්ව මහත්තයා ලක්ෂ 10ක් එනවා මේක ගන්න. ලක්ෂ ඔය සල්ලි දෙන එච්චර ගන්න. මට මේක දෙන්න මහත්තයා. බොරු කියන්නේ ඔය සල්ලි දෙන එච්චර ගන්න. මට ඒක පැක් කරලා දෙන්න මහත්තයා. නිකන් ගන්න. මගේ දවසේ අද කලෙක්ෂන්. දෙන්න මහත්තයා මේක හරි හැඩයි මාලේ. පැක් කරලා ගන්න. ගිහින් එන්නම්. ගන්නද ඔයගොල්ලෝ? මම ඩුබායි ජුවෙලරි එකේ අඳින මට ක්‍රාෆ්ට්මන්ෂිප් එක මදි. මම ආයි ගප් අර එන්නම්. මහත්තයා කීයක් හරි දීලා යන්න. කෑෂ් නෑනේ. කමක් නෑ මහත්තයා කාඩ් පේමන්ට් තියෙනවා. ආ මහත්තයා. කාඩ් පේමන්ට් එක තියෙනවා. බොහොම ස්තුතියි.